සිරිත් මල් දම. රචනය එම්.එල්. ද සිල්වා කුරුමුහුන්දිරම තුමා. 36 වන කවිය සහ එහි තේරුම. ගල් ලෑලි පොත්පත් පෑන් පැන්සල් සැවොමත් තම සැල කුම ඇතොත් තමන් ගාවම තිබෙයි සැක නැත්. ගල් ලෑලි පොත්පත් පෑන් පැන්සල් සියල්ල පිළිබඳව තමාගේ සැලකිල්ල තිබුණොත් ඒවා තමා ළඟම සැකයකින් තොරව තිබෙනු ඇත. 37 වන කවිය සහ එහි තේරුම. ගල් ලෑලි පොත්වල විහිළු නොලියනු කිසි කල පිරිසිදුව හැම කල තබනු පොත්පත් සියලු දේපළ. ගල් ලෑලිවල හෝ පොත්පත්වල කිසිවිටකත් විහිළු වැනි කිසිවක් නොලියන්න. පොත්පත් පමණක් නොව පාවිච්චි කරන හැම දෙයක්ම පිරිසිදුව තබා ගන්න. 38 වන කවිය සහ එහි තේරුම. පාසලෙහි තැන තැන කෙළ නොගසත් නොහොබි දැන සෙම් සොටු සූර මිණ මිදුලෙහිද නොදමන් කිසි තැන. පාසලේදී තැන් තැන්වල කෙළ ගැසීම නොහොබිනා බව දැනගෙන එසේ නොකරන්න. සෙම් සොටු සූරා මිදුලෙහි කිසි තැනකවත් නොදමන්න.